Drawings. Commercials. Products. Fashion. Techno. Photography and videography productions. Kasun Shanaka photography. Artist our passion. We make it real. මේකට කියන්නේ ස්පා softbox එකක්. මේකේ size එක 90යි 60 මට මතක විදිහට. ඉතින් මේක කුරු 4ක් තියෙනවා. එතකොට මේක මේ විදිහට මේකේ තමයි මේකේ රින් එක මේ රින් එකේ හැම එකකට මෙන්න මේ දෙකට කියන එකට තමයි ස්ක්වා softbox එකේ තව්වට දාන්නේ. මේ ඇදලා මේ කෝණයකට දාලා. ඔතන මේක සෑහෙන අලුත් ඒක නිසා පොඩ්ඩක් මේ AC දාගන්න මේ කැලි පයින්නවා ඒක පොඩ්ඩක් කල් යනකොට හදා ගන්න ඕනේ. ඉතින් මේ softbox එක මේක ඇත්තටම ප්‍රොෆයිල් ෂූට් එකක් කරනකොට එහෙම නැත්නම් පෝර්ට්ෆෝලියෝ ෂූට් එකක් කරනකොට ගොඩක් වැදගත් වෙනවා. මොකද මේක ගොඩක් ස්ප්‍රෙඩ් වෙන්න ඕන නිසා. සහ මේක හොඳයි ක්ලෝස් අප් විතරක් ගන්නවා නම් ඇත්තට මේක වැඩි. නමුත් ෆුල් බොඩි එකක් ගන්නවා නම් මේක තමයි යනවා. සාමින් ස්ට්‍රිප් softbox එකකුත් තියෙන. ඒකවල කියන්නේ අකල් 120යි 35 මට මතකයි. ඒකට මුළු ඇඟම කැටලොග් ෂූට් එකකට තියෙනවා. ඒ මොකකින් උසටම ඒ අදාළ softbox එක පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ මගේ Godox light එක AD600 කියන එක. මේ තියෙන්නේ මේකේ බැටරිය. මේ බැටරිය එතකොට light එක මෙතනින් බලා ගන්න පුළුවන් කොච්චර charge වෙලා තියෙනවද කියලා. මේක තමයි charging port එක. ඉතින් මේක මෙහෙම තියලා සොද කරන්න විතරයි ඕනේ. මේ පිටිපස්සේ තියෙන රිලීස් කරන්න බටන් එකක් මේක උඩට කරලා මේ පොඩක් තල්ලු කරපුවම ඔටෝමැටිකලි ඉතින් මේ ලයිට් එක නම් ලංකාවේ රුපියල් 25000ක් විතර වෙනවා. මේක AD600B කියන එක BM කියන එකක් තියෙන මේක කියන්නේ TTL තියෙන මොඩල් එක මේක. මේකේ BM කියලා කියන්නේ TTL නැති එක. මේකේ මේ ලයිට් එක මෙහෙම අපිට ගලවලා ගන්න පුළුවන්. මේ 25000ක් වෙනවා ලංකාවේ. පොඩ පරිසම් කරගන්න මේ ලයිට් එක බෑග් ට්‍රැවලින් කරනකොට මේ ලයිට් එක පොඩ බුරුල වෙන නිසා හැමතිස්සෙම ඔයගොල්ලෝ ලොකේෂන් එකට ගියාට මේක සාද කරගන්න. එතකොට මේකේ තියෙනවා ඉනර් කර්ටන් එකක් තියෙනවා. මේක මේ කර්ටනින් වෙන්නේ ලයිට් එක තවත් සොෆ්ට් වෙනකොට මේක පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට තියලා මේ softbox එක පොඩ මේ කරකව ගන්න. එතකොට මේක පොඩ ඇදයි. ඔයගොල්ලන්ට මේක ඇදයි. ඒ ඇදේ කයින් කරන්න මෙන්න මෙතන
තියෙන මේක පොඩ්ඩක් බුරුල් කරලා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට හදාගන්න. right. ඊට මේකේ තව කර්ටන් එකක් තියෙන ඉස්සරහා. පස්සේ දෙන්නා සප්පෝක්ස් එකට මේක පාවිච්චි කරලා තව එකක් තියෙනවා මගේ ඔක්ටෝබොක්ස් එක අපි ඒකත් ගහන විදිහ ඊළඟට බලමු.